අකුසල කර්ම පලිසම් දෙනවා නම් ඒක මැඩලන්න පුළුවන්. ඒකට අදාළ ප්‍රතිකර්ම කරනවා අපි. දැන් අපිට ගොඩාක් ප්‍රශ්න එන්නේ මිනිසුන්ගෙන් නම්. එතකොට අපි ටක් ගාලා තේරුම් ගන්නවා අපි සංසාරේ මිනිසුන්ට යාපත කළා නෑ. ගොඩාක් විරුද්ධකම් කරලා තියෙනවා, කපටිකම් කරලා තියෙනවා, මිනිස්සු අසරණ කරලා තියෙනවා. ඒ නිසා තමයි යන යන තැන් වල ඔක්කොම මිනිස්සුත් එක්කනේ අපේ ප්‍රශ්න එන්නේ. ඉඩම් වලට ප්‍රශ්න එන්නේ මිනිස්සුත් එක්කනේ එන්නේ. එහෙනම් අද ඉඳලා මිනිස්සුත් එක්ක සුහදශීලී වෙන්නවා. අද ඉඳලා මිනිස්සුන්ට යහපත කරනවා. අතුරුකම් කරන්න එනත් එක්ක හොඳට කතා බහ කරලා අනේ සමා වෙන්න ඔයාට අපහසුතාවයක් වුණාද ඉඳ ගන්න, තේ ටිකක් බොන්න, අනේ අපි හිතුවේ නෑ අපෙන් වරදක් වුණා සමා වෙන්න කියලා කම්ප්‍රොමයිස් වෙලා එයාගේ සිත සංසුන් කරවලා සමාදානයට පත් කරලා එයා මිතුරු කරලා සන්තෝෂයෙන් පිටත් කරනවා. ඒ විදිහට අපි ප්‍රතිකර්ම නැවත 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 කරලා කරලා අරක යට ගන්න පුළුවන්. ගොඩාක් සම්පත් තියෙන වෙලාවට කන්නේ නෑ. කන්න විදියක් නෑ. වාහනේ යනකොට බනිස් ගෙඩියක් කකා යනවා. කොහේ හරි තැනක හිටගත්ත ටක් ටක් ගාලා බත් ටික අර සවලෙන් ගැව්වා වගේ සිමෙන්ති පටවන වගේ ගහගත්තා. ගියා. මොකද කිව්වම ගොඩාක් කෑම තියෙනවා. කෑම මේසෙ පිරෙන්න කෑම තියෙනවා. වාඩි වෙලා කන්න වෙලාවක් නෑ. එතකොට අපි දන්නවා මේ අපි මිනිස්සුන්ට කෑම දීලා නෑ. කෑම දීලා නෑ. ඒ නිසායි මේ ප්‍රශ්නය ආවේ. ගොඩාක් දේවල් කරලා තියෙනවා. වේර විහාර හදලා ගොඩාක් සැප සම්පත් අපිට හම්බ වෙලා තියෙනවා. මේක කරලා නෑ. එහෙනම් ගෙදර වැඩකාර කෙනා වැඩ කරගෙන ඉන්නකොට අතින් අල්ලගෙන ඇදගෙන යලා වාඩි කරන අය කෑම කන්න. වාඩි වෙලා කෑම කන්න. හැමෝටම වාඩි කරලා කෑම කරනවා. මාර වැඩේ. බඩගිනි හැදෙනකොට කවුරු කෙනෙක් කියලා මොකද මේ හිටගෙන කෑම කන්න කෑම කන්න කියලා අපි බලෙන් ඉඳ ඕන. ඉඳවල කෑම ටික දෙනවා අපිට. අර කර්මය සැකසෙනවා. අපිට මොනවද වෙන්නේ දෛනික ජීවිතේ පැය 24 ඒ ටික හොඳට බැලුවාම අපි මොනවද කරලා තියෙන එක පැහැදිලිව පේනවා චිත්‍රපටිය වගේ. මිනිස්සු කවුරුත් මට යහපත්ව හැයෙන මොකුත් කියන්නේ නෑ. කියන්නේ දොස්මයි, නිന്ദා අපහාසමයි. ඥාතිත් එක එක තැන්වල අපිට බයිනවා. එහෙනම් මිනිස්සුන්ට හරියට දොස් කියලා නිന്ദා අපහාස කරලා ඒ නිന്ദා අපහාස කරන හැමෝටම මෙතන ඉඳලා සුබ පතනවා, ආශිර්වාද කරනවා, ගුණ කියනවා. ටෙලිෆෝන් කරනවා එයාට. ටෙලිෆෝන් කරලා හොඳටම බැන්නලු නේද අර වෙඩින් ගෙදර ගිහලා මගේ චරිත කතාව කියලා බොහොම පිං කියලා කියනවා. එයා උඩ යන බැන්නට ස්තුති කරන්නේ. ඔව් ඔයා ගැන අදටවත් පොඩි අපමල් රේනකොට මට තරහා ගියේ නෑ. ඔයා එච්චර මට බැන්නයි කියලා මට ආරංචි වෙලා. බලන්නකෝ මං ඔයාට කොච්චර සෙනෙහ බරද කියලා. ඔයා කෙරේ මට තරහවක් ඇත්තෙම නෑනේ. ඔයා මට විරුද්ධ වුණාට මං ඔයාට කොච්චර අවංකද කියන එක මට තේරුම් ගන්න පුළුවන් වුණේ ඔයා බැන්න නිසානේ. බොහොම පිං කියලා කියනවා. එයාට හරි ලැජ්ජ හිතෙනවා. එතකොට ආයි බනින්න නැති වෙනවා. ඒ විදිහට අර බනින කර්ම ඔක්කොම ටික වහගෙන වහගෙන එනවා. දොරවල් ටික වහගෙන වහගෙන එනවා. කොනක ඉඳලා. ඒකට නැවත බැන්නාම තව දොරවල් දෙකක් මෙහෙන් ඇරිලා. ඇරිච්ච එක වහන්නයි උත්සාහ කරන්න ඕනේ. තව හරින්නේ නෑ. ඒ හින්දා අපිට බයින බයින හැමෝටම ආශිර්වාද කරලා සුබ පතලා ඒගොල්ලන්ගේ ගුණ කියලා අර දොරවල් වහනවා. නැවත කවදාකවත් බනින්න බැරි තත්ත්වය හදනවා. ඒ ටික වහගෙන වහගෙන යන කාලයක් යනකොට ඊට පස්සේ හැමෝම හොඳ කියනවා. අපෙන් ඇත්තටම වැරදක් වෙනවා. ඒක නෑ නෑ හරිම ගුණ තියෙන කෙනෙක් එයා. එයාට දොස් කියන්න එපා. මොනවා හරි එකක් වැරදක් වෙන්න පුළුවන්. වුණා කියමුකෝ ඒත් බනින්න එපා. එයාට බනින්න එපා. එයා හරි හොඳ කෙනෙක්. ඒම අපිට බනින්න දෙන්නෙත් නෑ මිනිස්සු. එතනට එනවා. ඇයි අර දොරවල් වැහිලා? අකුසල මැඩලන්න පුළුවන්. පාලනය කරන්න පුළුවන්. ඒක අපේ අතේ තමයි. අපි ගුණධර්ම වලින් යුක්ත වෙනවා. පලි ගන්න ගියොත්, එකට එක කරන්න ගියොත්, අපිට නින්දා කරපු කට්ටියකින් අපිත් නින්දා කරන්න ගියොත්, කවදාකවත් ඒ දොරවල් වැහෙන්නෙම නෑ. ඒවා ලොක් නැති දොරවල්. හැමදාම හැරලා සසරේ අපි වෙනුවෙන්. හැමදාම අපිට ඒවා මුණ දෙන්න වෙනවා. දක්ෂ වෙන්න.